මෙන්න දැන් ලැබුණු විශේෂ පුවතක් ලබන සඳුදා දින එනම් අනිද්දා නිවාඩු දිනයක් ලෙස පත් කර තිබෙනවා. රාජ්‍ය පරිපාලන සහ සෝදේශ කටයුතු අමාත්‍යාංශයේ ප්‍රකාශ කළේ කොරෝනා වෛරස ව්‍යාප්තිය හේතු කොටගෙන මෙම තීරණය ගත් බවයි. මෙන්න එම පුවත නැවතත් ලබන සඳුදා දින එනම් අනිද්දා නිවාඩු දිනයක් ලෙස පත් කර තිබෙනවා. රාජ්‍ය පරිපාලන සහ සෝදේශ කටයුතු අමාත්‍යාංශයේ ප්‍රකාශ කළේ කොරෝනා වෛරස ව්‍යාප්තිය හේතු කොටගෙන මෙම තීරණය ගත් බවයි.